මේ දැන් මේ එන ජනතා විමුක්ති පෙරමුණේ නායකයෝ කියන්නේ පෞද්ගලික ජීවිතයක් ගැන හිතන්නේ නැති. ව්‍යාපාර කරන්නේ නැති. වත්කම් රැස් කරන්නේ නැති. අර අනුන් දෙන හාල්ගෝනිය, අනුන් දෙන කෙහෙල් කැන, අනුන් දෙන ඇඳුම් පෙළඳුම් අඳින මේ මහා මේ ජනතාවගේ සුබසිත වෙනුවෙන්ම තමන්ගේ මුළු ජීවිතේම කැප කරපු කොටසක් කියලා. ඔවුන් අර නගර ශාලාව ඉස්සරහ පේව්මන්ට් එකේ බත්පත එලාගෙන කාලා රැලියට ගිහිල්ලා කතා පවත්වලා ඉතින් අර ඒ වගේ මේ චිත්‍රයක් තමයි මේ රටේ ජනතාවගේ මනසේ ඇඳිලා තියෙන්නේ. ඉතින් වර්තමාන දේශපාලනය ගැන අපිට කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. බොහොම උණුසුම් වාතාවරණයක් තියෙන්නේ සුමේද මහත්මයා. එහෙම නේද? ඉතින් මම අපිට කතා කරන්න තියෙන දේවල් අතර මේ සතියේ සිදුවීම් හැලහැප්පීම් ගොඩක් දේවල් අතර මම මුලින්ම තෝරගත්තා මෙන්න මේ මාතෘකාව. ඇත්තටම අපිව පාලනය කරන අපිව වෙනුවෙන් පත්තුණු අපේ දේශපාලන අධිකාරියේ වත්කම් කොපමණ තියෙනවද? ඒගොල්ලෝ මේ ක්‍රියාවලියේ අතරතුර ඒගොල්ලන්ගේ වත්කම් මොනවාද වැඩි උනේ? අපිට ඒව දැනගන්න ඇත්තටම අයිතියක් නැද්ද? අයිතියක් තියෙනවා. අනිවාර්යෙන්ම මහ ජනතාවට ඒ අයිතිය තිබිය යුතුයි. දැන් මේ ආණ්ඩුව බලයට එනකොට මේ රටේ ජනතාව මේ අද ඉන්න ජනාධිපතිවරයාට ඇමතිවරුන්ට ඡන්දෙ දෙනකොට ඔවුන්ගේ හිතේ තිබ්බේ මේ දැන් මේ එන ජනතා විමුක්ති පෙරමුණේ නායකයෝ කියන්නේ පෞද්ගලික ජීවිතයක් ගැන හිතන්නේ නැති. ව්‍යාපාර කරන්නේ නැති. වත්කම් රැස් කරන්නේ නැති. අර අනුන් දෙන හාල්ගෝනිය, අනුන් දෙන කෙහෙල් කැන, අනුන් දෙන ඇඳුම් පෙළඳුම් අඳින මේ මහා මේ ජනතාවගේ සුබසිත වෙනුවෙන්ම තමන්ගේ මුළු ජීවිතේම කැප කරපු කොටසක් කියලා. ඔවුන් අර නගර ශාලාව ඉස්සරහ පේව්මන්ට් එකේ බත්පත එලාගෙන කාලා රැලියට ගිහිල්ලා කතා පවත්වලා ඉතින් අර ඒ වගේ මේ චිත්‍රයක් තමයි මේ රටේ ජනතාවගේ මනසේ ඇඳිලා තියෙන්නේ. නමුත් අර බත්කම් බැරකම් ප්‍රකාශ එළියට එනකොට එක ඇමතිවරයෙකුට තියෙනවා කෝටි 20කට වඩා දේපල. බොහෝ ඇමතිවරුන්ට තියෙනවා කෝටියකට එකහමාරකට වඩා දේපල. අලුත් මන්දිර තියෙනවා නේද? මේවා දැක්කහම අර සමාජයේ මේ මිනිස්සුන්ට ඡන්දෙ දීමු ජනතාවගේ නිකන් තිගැස්මක් ඇති වුණා නේ. පේමන්ට් එකේ පත් කියන්නේ මෙයා නෙවෙයිද වගේ කියලා හිතෙනවා. මනසේ තිගැස්මක් ඇති වුණා. තිගැස්මක් ඇතිලා අපි රැවටුණා නේද කියලා වගේ හැඟීමක් ඇති වුණා. අපි රැවටුණා නේද මේගොල්ලොන්ටත් මෙහෙම වත්කම් තියනවානේ කියලා. අන්න ඒ ඇතිවන හැඟීම ඡන්ද ලබා ගැනීමට හරිම බරපතල විදිහට බලපානවා. මොකද අර මවාපාපු අර බෝධිසත්ව ගුණෝපේත චරිත නෙමේ කියලා මේ ජනතාවට හිතෙනවානේ. ඒතකොට මෙන්න මේ අවශ්‍යතාවය නිසාම තමයි ඔය කියන සංශෝධනය කරලියට ආවේ. මේ වත්කම් බැරකම් ප්‍රකාශයක් ජනතාව ඉල්ලුවාම ඒක ලැබෙන්නේ සංස්කරණය කරපු පිටපතක්. ඒතකොට මේ සංශෝධනය මගින් ගෙනාවේ සංශෝධනය කරපු පිටපතක් සමාජ මාධ්‍යයේ සාකච්ඡා කිරීම වගේ දේවල් කිරීම වැරදි. ඒක නිලධාරියෙකුට හෝ ආයතනයකට ඉදිරිපත් කිරීම පමණයි කළ හැකියි. එතකොට අර වත්කම් පිළිබඳ ඇති වෙන සංවාදය නවත්වා ගැනීම තමයි මේකේ අදහස උනේ. ඉතින් මේ හොඳම දේ තමයි අපි දකින ජනතාවගේ හඬට හැමදේම යට වෙනවනේ. මේ ජනතාවගේ තුලින් මේකට විරුද්ධව මේ උද්ඝෝෂණය ආවහම ආණ්ඩුව අඩියක් පස්සට තියලා මහජන මන්ත්‍රීවරුන්ගේ වත්කම් පිළිබඳව මේ ප්‍රකාශය අදාළ නොවන විදියට අපි මේක දෙන්න තමයි අදහස් කරන්න කියලා පාර්ලිමේන්තුවට කිව්වා. ඉතින් අපි දකිනවා ඒක මේ මහ ජනතාව නගපු හඬ නිසා ඇතිවෙච්ච හොඳ ප්‍රතිඵලයක්. ඒ නිසා මේ මම හිතන්නේ අපේ රටේ මහ ජනතාව මනසේ තියාගන්න ඕනේ. අර 2022 කාලෙත් එහෙම
බොහෝ දේවල් දිනාගත්තේ උද්ඝෝෂණය කරලානේ. ඒ නිසා මේ ඉන්නේ ගෝඨාභය රාජපක්ෂද මේ ඉන්නේ අනුර කුමාර දිසානායකද කියන එක තරම් අදාළ වෙන්නේ නැහැ. මොකද බලයට පෙර කියන දේවල් නෙමෙයි බලයට ආවයින් පස්සේ වෙන්නේ. බලයට ආවයින් පස්සේ වෙන්නේ බලය රැක ගැනීම සඳහා අවශ්‍ය අර කියපු නැති බොහෝ දේවල් පාලකයෝ කරනවා. ඒ නිසා මම හිතන්නේ අපි ඒක සිතේ තියාගෙන තමයි අපි කටයුතු කරගත්තේ මේ පාලකයා නිවැරදි මාවතේ ගෙන යෑමේ වගකීම තියෙන්නේ මහ ජනතාවගේ අතේ කියන එක අපි මනසේ තියාගෙන මේ යන්න ඕනේ ඉස්සරහට. ඔව් ඉතින් අනිවාර්යයෙන් ඔය ගැන කතා කරනවා නම් දවස් මාරි කතා කරලා ඇති. අපි ඊළඟ මාතෘකාව ගැන කතා කරමු. මගේ අත්දැකීමකුත් එක්ක. මම සාමාන්‍යයෙන් අපි ව්‍යාපාර කටයුතු කරන ගමන් අපි හැමෝගෙම අහනවා කොහොමද මේ දවස්වල බිස්නස් කියලා. මට මේ දවස්වල බිස්නස් හරි හොඳයි. බොහොම මේ සාර්ථකව යනවා කියලා මේ හොඳයි කියලා කිව්වේ එකම එක පුද්ගලයා ඒ මිනි පෙට්ටි සාප්පුවේ. මොකද මරණය කියන එක මේ වළක්වන්න නැති නිසා සහ ඒ බිස්නස් එක වැටෙන්නේ නැහැ. ඒත් ගන්න අඩුම පෙට්ටිය දුන්නා. අඩුම පෙට්ටිය. ඇත්තටම මේ රටේ දැනට තියෙන ව්‍යාපාර කඩාවැටීම ඒ වගේම උද්දමනය වැඩි වීම ඒ වගේ කාරණා හින්දා මිනිසුන්ගේ දරිද්‍රතාවය කියන එක උහුල ගන්න බැරි වෙලා තියෙනවා. එතකොට ඒකට මොන වාර්තා මොන දේ කිව්වත් චුට්ටක් එළියට ගිහිල්ලා බලලා කතා කරද්දී මිනිස්සු කොච්චර අමාරුවෙන්ද බක්කටක් කන්නේ කියන හැඟීම ඇත්තටම එනවා මේ ප්‍රශ්නේ අහන ඕන මිනිස්සෙක්. ඉතින් ඇත්තටම මේ දවස්වල මේ දරිද්‍රතා රේඛාවේ ඉහළ පහළ යාමක් ගැන කතා වෙනවා. ඔබතුමා ඒ ගැන හැඳින්වීමක් අපි බලාගෙන ඉන්නයිද මොකක්ද ඇත්තටම මේ තත්ත්වය? ඇත්තටම මේ ආණ්ඩුව පැත්තෙන් කියන්නේ හැමතිස්සෙම අපේ භාණ්ඩාගාරය පිරීලා ඉතිරලා යනවා මුදල් පිරීලා තියෙන භාණ්ඩාගාරය කියලා. හැබැයි අපිට පේන දේ තමයි මේ මහ ජනතාවගේ අතේ නම් මුදල් ගැවසෙන්නේ නැහැ. ඇත්තටම කිසිම ව්‍යාපාරයක් එහෙම ඉස්සරහට යනවා ව්‍යාපාර දියුණු වෙනවා කියන දේ අපිට පේන්නේ නැහැනේ. මේක අපිට හොඳටම පේන දේ තමයි මේ දරිද්‍රතා රේඛාව කියන එක. ඒ කියන්නේ දරිද්‍රතා රේඛාව මගින් කියන්නේ එක පුද්ගලයෙකුට ජීවත් වෙන්න අවශ්‍ය මූලික අවශ්‍යතාවන්. හරි? ඒ කියන්නේ අපි කිව්වොත් සහල් එළවලු මස් මාළු එතකොට අර බොන තේක සීනි කිරි පිටි ලුණු මිරිස් තුන පහ මෙන්න මේ වගේ මූලික ද්‍රව්‍ය මේ මූලිකම දේවල් වල වියදම 160ක් අරගෙන ඊළඟට ගෙවල් කුලිය බස් ගාස්තුව සබන් ඔය එක්සර්සයිස් පොත් ටික වගේ දේවල් ටිකේ වියදම 140ක් කියලා අරගෙන ගණනය කිරීමක් තමයි මෙතන කරන්නේ. මේක ඇතුලේ චිත්‍රපටියක් බලනවද එළියට ගිහිල්ලා රෙස්ටෝරන්ට් එකකින් කනවද විනෝද ගමනක් යනවද මේ වගේ කිසිම දෙයක් ඇතුළත් වෙලා නැහැ. ඒකට මෙන්න මේ මූලික අවශ්‍යතාවයන් සඳහා ලංකාවේ මිනිස්සෙකුට රුපියල් 17362ක් අවශ්‍යයි කියලා තමයි මේ ඊයේ ආව ඒ වාර්තාවේ තියෙන්නේ. දැන් මේක ගම්පහ දිස්ත්‍රික්කයට ගත්තොත් අපි ජීවත් වෙන ගම්පහ මේක 18200 ගාණක් වෙනවා. ගම්පහ එක වැඩි. ඒක පුද්ගලද? ඔව් ඒක පුද්ගලයෙකුට. එතකොට මේ කියන්නේ 4 දෙනෙක්ගේ පවුලක් හිටියොත් රුපියල් 70000ක් මූලිකව අවශ්‍යයි. එතකොට දැන් ඔබ හිතන්න රුපියල් 70000ක ආදායමක් ගන්න පුද්ගලයෝ හරි අඩුයිනේ. රාජ්‍ය සේවයේ ගත්තොත් එහෙම රාජ්‍ය සේවයේ අවුරුදු 20ක විතර සර්විස් එකක් තියෙන මං කියන්නේ මේ මණ්ඩලික නිලධාරීන් ගැන නෙමෙයි 20ක විතර සර්විස් එකක් තියෙන පුද්ගලයෙකුට උනත් රුපියල් 60000ක් විතර වගේ වැටුපන්නේයි තියෙන්නේ. ඒතර ඔහු රැකියාව කරනවා නම් පවුලේ ඔහුට මේ මූලික දේවල් ගන්නවත් හැකියාවක් නැහැ. මෙන්න මේක තමයි දරිද්‍රතා රේඛාව කියන්නේ. එතකොට අපේ රටේ මේ දරිද්‍රතා රේඛාව එන්න වැඩි වෙනවා. මේක වැඩි වෙන්නේ උද්දමනයත් එක්ක. දැන් ගිය මාසේ ජූනි මාසේ ගත්තාම උද්දමනය 7.3 වෙලා තිබුණා. 2024 මේ ආණ්ඩුව එනකොට උද්දමනය තිබ්බේ 2%ක විතර. දැන් උද්දමනය 7% වෙනකන් වෙලිලා. ඒතකොට උද්දමනය වැඩි වෙනවා කියන්නේ භාණ්ඩවල මිල වැඩි වෙනවානේ. භාණ්ඩවල මිල වැඩි වෙනකොට ඉබේම මේ දරිද්‍රතා රේඛාව කියන එක තවත් වැඩි වෙනවා. ගන්න පුළුවන් ප්‍රමාණය තවත් අඩු වෙනවා. ඉතින් එතකොට ඉතින් කතා කරන්න දෙයක් නැහැනේ. රෙස්ටෝරන්ට් එකකින් ගිහලා කන්න මිනිස්සුන්ට හැකියාවක් නැහැනේ. නිසා මේ රෙස්ටෝරන්ට් අනිත් සියලුම මූලික ද්‍රව්‍ය වලට අදාළ නොවන අනිත් සියලුම ව්‍යාපාර කඩාවැටීම් සිද්ධ වෙනවා. ඉතින් මේක
එක හේතුවක් තමයි මේ ලංකාවේ දැන් ඔය රාජ්‍ය සේවයේ වැටුප් වැඩි කිරීම සිද්ධ වුණාට මේ 2019 තිබ්බ වැටුප් මට්ටම් වලම තමයි තාමත් ලංකාවේ ජනතාව ඉන්නේ මේ උද්දමනයේ වැඩිවීම නිසා. අනිත් පැත්තෙන් ලංකාවේ ජනගහනයෙන් 120ක් විතර දැනට ඔය දරිද්‍රතා රේඛාවෙන් පල්ලෙහා ඉන්නේ. ඒ වගේම මේ 120ක් මේ ලොකු ප්‍රමාණයක්. ඔය කියන්නේ පවුල් ලක්ෂ 80ක් තියෙනවා නම් ඒකෙන් 120ක් කියන්නේ පවුල් ලක්ෂ 16ක්. දරිද්‍රතා රේඛාවෙන් යටින්නේ. ඊළඟට මේ ලෝක ආහාර සංවිධානය වගේ සංවිධාන හඳුනාගෙන තියෙනවා තව පවුල් ලක්ෂ 13ක් මේ භාණ්ඩ වැඩිවීමේ වේගය මේ විදිහට සිද්ධ වුණොත් තවත් පවුල් ලක්ෂ 13ක් මේ දරිද්‍රතා රේඛාවෙන් පල්ලෙහාට එනවා කියලා. ඒ කියන්නේ ලංකාවේ පවුල් වලින් 140ක් විතර මූලික ජීවන මට්ටමිනුත් පල්ලෙහාට එමින් සිටිනවා තව මාස 3ක් වගේ ඇතුළත කියලා. ඒ නිසා මේ අපි තේරුම් ගත යුතුයි මේ රජය මේ ගෙන යන ප්‍රතිපත්තියම තවදුරටත් මේ විදිහටම ඉදිරියට යනවා. අපි යමින් සිටින්නේ මේ දරිද්‍රතාවය වැඩි වෙමින් තියෙන රටකට. නිසා වහාම මං හිතන්නේ ආණ්ඩුව පියවර ගත යුතුමයි රටේ මේ දරිද්‍රතාවය වැඩිවීම කියන එක තමයි මූලිකම ප්‍රශ්නය කියන එක දැන්ට දැකලා. දැන් ආණ්ඩුවේ මේ ආණ්ඩුවේ ඉලක්ක ඒ ආකාරයකට යොමු වෙමින් පවතිනවා කියලා නම් පේන්නේ නැහැ. ඔවුන් මූලික ඉලක්ක කරගෙන ඉන්නේ අර භාණ්ඩාගාරය පුරව ගන්න එක, වදු මුදල් එක්කහු කරලා භාණ්ඩාගාරය පුරවලා අපි ආර්ථිකය හොඳට හැදුවා, භාණ්ඩාගාරයේ අමතර මුදල් තියෙනවා. එහෙම කියන තත්ත්වයක් තමයි උන් පෙන්නුම් කරමින් ඉන්නේ. හැබැයි රටේ ජනතාව ඉන්නේ අර කිව්ව විදිහට බොහොම දුප්පත් තත්ත්වයකට තමයි වැටෙමින් ඉන්නේ. මට ඇජෙන්ඩා එකේ පිටපොඩි ප්‍රශ්නයක් අහන්න ඉදලා මේ කතාව අහද්දි. ඇත්තටම මිනිස්සු අතේ සල්ලි නෑ අපි දැන් කතා කරා. දැන් ආණ්ඩුව බදු මුදල් හරහා හෝ එක විවිධ ක්‍රම හරහා රාජ්‍ය ආයතන කොහොමද ලොකු ආදායමක් ලබා දෙන්නේ මේ ලොකු ගාණ පාඩු වෙන රාජ්‍ය ආයතන. ඒකෝට බදු මුදල් හරහා ඍජුවම ලොකු මුදලක් එකතු කරනවා. හැබැයි සංවර්ධන කටයුත්තක් කියලා දෙයක් වෙන්නේ නැහැ. අතන මොකද්ද මේ වෙන්නේ? ඔව් සංවර්ධන කටයුතු කියන්නේ දැන් ආණ්ඩුව හයිවේස් ටික ඒ කියන්නේ කුරුණෑගල දඹුල්ල ඊළඟට එතන ඉඳන් රබුක්කන ගලගෙදර ගන්නොරුව විදියට ඒවට මුදල් යොදවමින් ඉන්නවා. ඒ වගේම තවත් සංවර්ධන කටයුතු වලට මුදල් යොදවලා තියෙනවා. දැන් 2025 දී ගත්තොත් අපි ඒගොල්ලෝ බජට් එකෙන් කිව්වා බිලියන 1300ක් සංවර්ධන කටයුතු සඳහා යෙදුවා කියලා. නමුත් අන්තිමට කරලා ඉවර වෙනකොට තමයි බිලියන 500ක් විතර 140ක් විතර තමයි වියදම් කරලා තිබුණේ. ඉතිරි ටික අරගෙන ඉවර වෙලා ණය ගෙවීම තමයි කරලා තිබුණේ නේ. ඒ කියන්නේ මේ ආණ්ඩුව පහුගිය ආණ්ඩුව ගත්තට වඩා විශාල ණය ප්‍රමාණයක් අරන් තියෙනවානේ මේ වෙනකොට මේ අවුරුදු දෙක ඇතුළතදී. ඉතින් විශාල ණය ප්‍රමාණයක් අරන් තියෙනවා. ඉතින් මේ කෙටි කාලීන ණයක් තියෙනවානේ මෙතන. ඒතර මේ ඒගොල්ලෝ ගත්ත ණයත් තුල ණය ගෙවනවා. ඉතින් දැන් මේගොල්ලෝ අර බජට් එකේ ඉලක්කම් වල කියනවා සංවර්ධනය සඳහා අපි මෙච්චර මුදල් යොදවනවා කියලා. නමුත් මේ ආණ්ඩුවේ මේ අමාත්‍යවරුන්ගේ එහෙම තියෙන කාර්යක්ෂමතාවයේ ප්‍රශ්නය නිසා ඔවුන්ට මේ වැඩේ දුවීමේ තිබෙන නොහැකියාව නිසා මේ වෙන් කරන මුදල් ඒ කාර්යයන් සඳහා වැය වෙන්නේ නැහැ. ඒ මුදල් වැය වුණා නම් යම්කිසි ආකාරයක රටේ මූල්‍ය සංසරණය සිද්ධ වෙනවා. නමුත් බදු වලින් මුදල් අරගෙන මිනිස්සුන්ගෙන් ඒ මුදල් සංවර්ධනය සඳහා යෙදීම කියන එකත් කාර්යක්ෂම සිද්ධ වෙන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා. අනේ ඒක නිසා තමයි මේක අර බැලන්ස් වෙන්නේ නැත්තේ. කියන්නේ මුදල් උපයනවා බදු ගහලා ඒකෙනුත් මිනිසුන්ගේ ජීවන මට්ටම අඩු වෙනවා, ජීවන වියදම වැඩි වෙනවා. නමුත් ඒ මුදල් නැවත සමාජය තුල සංසරණය වෙන විදිහට යෙදවීමේ නොහැකියාවකුත් ආණ්ඩුවක් තියෙනවා. මේ දෙකේ එකතුව විසින් අවසානයේදී මේ ජනතාවගේ අතේ මුදල් නැති තත්ත්වයක් තමයි ඇති වෙලා තියෙන්නේ. ඒකෙන් තමයි මේ දරිද්‍රතාවය තියෙන්නේ. හැබැයි ඔය කියන තත්ත්වය බලපාන්නේ නැති එක මනුෂ්‍ය කොටසක් මේ ලංකාවේ නමුත් මට නිකන් ගෙස් කරන්න බැයිද මොන මනුෂ්‍ය කොටසේද කියලා. ඒකේ දරිද්‍රතාවය දැනෙන අද මිනිස්සුන්ට දැනෙන්නේ නැහැ. වියදමට අනුව දීමන ඇඩ්ජස්ට් කරගන්න. ඇඩ්ජස්ට් කරගන්න. අතන මේ විදියෝම අපි කතා කරමු. මන්ත්‍රී වැටුප් දීමන වැඩි වෙලා තියෙනවා. ඔබේ වැටුප් දීමන වැඩි වෙලා නැතුව ඇති. සමහරවිට අඩු වෙලා ඇති. ඒතකොට මන්ත්‍රී වැටුප් දීමන වැඩි වෙලා තියෙනවා කියලා පාර්ලිමේන්තුවේ බොහොම විප්ලවකාරී චරිතයක් වුණා අර්ජුනා කිව්වා.
ඒක ඇත්තක් කියලා පිළිගත්තා. ඉතින් මේ ඇත්ත මොකද්ද මේ වෙන්නේ? දැන් ඕක ගැන මම පොඩි සටහනක් ලිව්වාම මට විරුද්ධව Facebook එකේ කමෙන්ට් දානවා ඕගාලා විශාල වශයෙන් මේ මාලිවා සමාජිකයෝ ඇවිල්ලා දනාඩ ගහනවා බොහොම දරුණු විදියට. නමුත් ඇත්තටම මේ අර්ජුනා කියපු එක සම්පූර්ණයෙන්ම බොරුවක් නෙමෙයි. සම්පූර්ණයෙන්ම බොරුවක් නෙමෙයි. ඒ කියන්නේ මන්ත්‍රීවරුන්ගේ වැටුප් වැඩි කරගෙන නැහැ. ඒක ඇත්ත. නමුත් මේ අර්ජුනා මේක කිව්වෙත් ටිකක් අර ලොකු කරලා පුම්බලා. අර්ජුනාගේ හැටිනේ. අර්ජුනා මේක ලොකු කරලා පුම්බලා කිව්වේ. ඒ කියන්නේ අර්ජුනා කරේ ඔහු යාපනයේ ඉඳන් එන නිසා ඔහුගේ තියෙන ඉන්ධන දීමනාව වැඩිනේ. ඒ ඉන්ධන දීමනාවට පාර්ලිමේන්තුවේ හැම දවසකම පාර්ලිමේන්තුවේ වාඩි වෙලා අර වාඩි වෙන නිසා දෙන සිටින් ඇලවන්ස් එක තියෙනවානේ. මේ සිටින් ඇලවන්ස් එකත් සම්පූර්ණ එකම ගත්තොත් ඒ ටික ඔක්කොම එකතු වුණොත් අර්ජුනාගේ වැටුප 4,84,000ක් වෙනවා කියලා අර්ජුනා කිව්වා ඉතින්. ඒක වැරදි නෑ. ඒ ගණනය කිරීම හරි. නමුත් ඒක තුල අර മന്ത്രിවරුන්ගේ වැටුප් වැඩි කර ගැනීමක් සිද්ධ වෙලා නෑ. නමුත් අර ඉන්ධන දීමනාව කියන එක කලින් තිබුණු ඉන්ධන දීමනාව ඒ ලීටර් ගානම තියාගෙන වැඩි වෙච්ච මිලට ඇඩ්ජස්ට් කර ගැනීමක් සිද්ධ වෙලා තියෙනවා. එහෙම එකක් සිද්ධ වෙලා තියෙනවා. ඒකෙන් යම්කිසි වැඩිවීමක් වෙලා තියෙනවා. ඉතින් ඒක අපි පිළිගන්න ඕනේ. ඉතින් ඕකට විරුද්ධව කෑ ගහලා වැඩක් නැහැ. ඔන්න වැටුප් වැඩි කරගෙන අපේ ආණ්ඩුව එහෙම නැහැ කියලා ඔය වැටුප් යම් වැඩි වෙලා තියෙන. ඉතින් ඇත්තටම මම කියන්නේ මේ ඔය පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුට හොඳ වැටුපක් දෙන්න ඕන. ඒක ඇත්ත. ඒ කියන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුට තමන්ගේ සියලුම කාලය මේ කාර්යය සඳහා කැප කරන්න වෙන වෙන මාර්ග වලින් මුදල් උපයා ගන්න සිත යොමු වෙන්නේ නැති විදිහේ වැටුපක් දෙන්න ඕනේ. ඒතකොට තමයි ඔහුට තමන්ගේ මුළු කාලයම මේ රට සේවය කිරීම සඳහා යොමු කරන්න පුළුවන් වෙන්නේ. හැබැයි ඉතින් මේගොල්ලෝ ආවේ එහෙම නෙමෙයි. හරිද? අන්න ඒක තමයි මෙතන තියෙන ප්‍රශ්නය. ප්‍රශ්නයක් නෙවෙයි. නමුත් මෙතන තියෙන විහිළුව. ඒ කියන්නේ මේ ආව නායකයෝ ආවේ දේශපාලනය කියන්නේ සමාජ සේවයක්. දේශපාලඥයෝ වැටුම් ගන්න ඕනේ නැහැ. දීමනා ගන්න ඕනේ නැහැ. වත්කම් උපයන්න ඕනේ නැහැ. අපි එන්නේ ඒ කිසිම දෙයක් නැතුව ජනතාවගේ සුබසෙත සඳහා අපේ මුළු ජීවිතේ කැප කරලා වැඩ කරන්න. ඔවුන් එහෙම නෙපෙන්නේ. ඔවුන් ස්ටේජ් වල නැගලා කිව්වේ මෙන්න පාර්ලිමේන්තු මන්ත්‍රීවරු මෙච්චර දීමනා ගන්නවා. ටෙලිෆෝන් අලවන්ස් එක මෙච්චරයි. ඔෆිස් කාර්යාලයට 1,50,000යි. වාහන දීමනාව මෙච්චරයි. එහෙම කියලා එකතු කරලා ලොකු එකක් පෙන්නලා කිව්වා බලන්න කොයිතරම් නාස්තියක්ද. මේ රටේ මුදල් නේද? මේ රටේ මුදල් නේද? මේ නාස්තිය නවත්තන්න ඕන නේද? ඒක අපිට ඡන්දෙ දෙන්න කියලා. හැබැයි දැන් වෙලා තියෙන්නේ ඒ ක්‍රමයම ඉස්සරහට යන එක තමයි නේ. අපි කියන්නේ නෑ මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට වැටුප් අඩු කරන්න කියලා. හොඳ වැටුපක් දෙන්න. මොකද මේ සිංගප්පූරු වගේ හොඳට දියුණු වෙලා තියෙන මේ රටවල් ගත්තාම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුට කැබිනට් ඇමතිවරයෙකුට හොඳ වැටුපක් දෙනවා. ඒක දෙන්න ඕනේ. ඒක තමයි අපේ මතය. හැබැයි අර බොරු කියන්නේ එපා නේද? රවට්ටන්න එපා. ඇත්ත කියන්න. අන්න එච්චරයි කියන්න තියෙන්නේ. දැන් මේ ඒකේ තව කතාවක් තමයි මේ වැටුප් දීමනාවේ ගන්නවා. හැබැයි අපේ වත්කම් ගැන නම් අහන්න එපා කියලා තමයි කියන්නේ. අපි ඊළඟ කාර්යයට යමු. ඇත්තටම මේ මිනිහෙක් ජීවත් වෙන්නේ කාලා බීලා ඉන්න කියලා හිතුණාට අපිට තව දේවල් තියෙනවානේ. අපිට තියෙනවා ජීවත් වෙන්න තව අවශ්‍යතාවල් තියෙනවා. ජීවත් වෙන්න අපිට ලෙඩ රෝග හැදෙනවා. අපි සත්ත්ව කොටාශය අපිට ලෙඩ රෝග හැදෙනවා. ඉතින් ලංකාවේ ඇත්තටම මේ නොමිලේ දෙන වෛද්‍ය සේවා පද්ධතියක් තියෙනවා. බොහොම විශිෂ්ට පද්ධතියක් ලෝකයේ වගේ කරනවා. ඉතින් මේ ගත්තොත් එහෙම දැන් මේ පද්ධතිවල නැත්නම් කෙලින්ම කිව්වොත් එහෙම ස්ත්‍රීතාවල බෙහෙත් දැනන්ත හිලියක් තියෙනවා. ඔබතුමා මේ ගැන Facebook එකේ ලිව්වා. බලාගෙන ඒකේ වෛද්‍යවරු පවා මේ බොහොම ප්‍රශංසා විදියට ඒගොල්ලන්ගේ ප්‍රශ්න ටික ඉදිරිපත් කරලා දීපා ප්‍රශංසා කරලා දීපා. ඒ වගේ බැලුවොත් උත්සාහ දීපා දැක්කා. ඉතින් මේ බෙහෙත් හිඟ ඇත්තටම අපේ ජීවන වියදම වැඩි, ප්‍රශ්න වැඩි, අපිට කාලා බීලා ඉන්නවා විතරයි. ඒක ඇත්තටම කුස පුරව ගන්නවා විතරයි. මොනාගෙන් හරි පෝෂකාය ගැන හිතන්නේ නැහැ. ඊට පස්සේ දැන් අපිට තව ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. සෞඛ්‍ය පැත්ත. අපිට සෞඛ්‍ය කියලා කියන්නේ
පුද්ගලික විද්ව මේ ගත්තොත් අපිට ලොකු වියදමක් දරන්න වෙනවා. දැන් ඇත්තටම පැරඩෝල් පෙත්තක්වත් නැති ගන්නට ඇවිල්ලා තියෙනවා. ඒගොල්ලෝ කතා කරපු විදියකුත් තියෙනවා. දැන් ඉන්න ඇමතිවරයා කතා කරපු විදියකුත් තියෙනවා. නේද? ඇමතිවරයා කතා කරපු විදිය පාරේ පොළවේ පස් කෑවා මේ ස්පිරිතාලවල බෙහෙත් නැහැ. ඔව්. ඉතින් ඔබතුමා ඇත්තටම මේ කාරණේ දකින්නේ කොහොමද? අපි මේ ගැඹුරින් කතා කරමු. ඇත්තටම මේ අපි උපහාසයක් නැතුව ඇත්තටම ඒ කියන්නේ මම මගේ Facebook සටහන දැම්මේ මම ළඟපු පෞද්ගලික අත්දැකීමක් නිසා. يعني මම අනුරාධපුරේ රජේ රෝහලට ගියාම මට කිව්වා HbA1c ටෙස්ට් එක කරන්න අවශ්‍ය දේවල් නැහැ. අපි සිරින්ජයක් ගෙනල්ලා දුන්නොත් එහෙම ඒකට ලේ අරන් දෙන්න. ඊට පස්සේ චිට් එකක් ලියලා දුන්නා. ඒක ගිහිල්ලා මේ අර පෞද්ගලික ලැබ් එකෙන් කරගෙන එන්න. එතනින් කරගෙන එන්න ඊට පස්සේ අපි ඒක රිසර්ච් බලලා බෙහෙත් නියම කිරීම කරන්න කියලා. ඉතින් ඒක මම කරා. ඒ වගේම මම දන්නවා පෞද්ගලිකවම එක්තරා කාන්තාවක් ඉන්නවා. ඇයගේ ඇස්වල ආපු මේ රෝගයක් නිසා 5 පාරක් විතර එයාගේ අර ෂෙඩියුල් කරපු ඔපරේෂන් එක 5 පාරක් විතර ඉස්පිරිතාලෙන් කෝල් කරලා කල් දැම්මා. දැන් අවසානයේදී ඇයගේ ඇස් පේන්නේ නැති තත්ත්වයකට තමයි අයව පෙන්වලා තියෙන්නේ. ඉතින් මේක හරිම ඛේදවාචකයක්. ඒතර මේක මේ දේශපාලනය වාසි ගන්න කරන දෙයක් කියලා හිතන්න හොඳ නෑ. මොකද මම මේ දැම්ම සටහනේ මම දැක්කා කියවිලා තියෙනවා මේ හෝමාගම ඉස්පිරිතාලේ ඔළුව පැලුවක් ගියාම ප්ලාස්ටරයක් නිකන් පොඩි ඩෙටෝල් ප්ලාස්ටරයක් ගහලා එළියට ගිහිල්ලා හොඳ ප්ලාස්ටරයක් ගහගන්න කිව්වා. මගේම හොඳ හිතවතෙකුගේ බිරිඳ ඇය වෛද්‍යවරියක් දිස්ත්‍රික් වෛද්‍ය නිලධාරිනියක්. ඇය සේවයෙන් ඉවත් වෙන්න පත්‍රිකා ඉදිරිපත් කරලා තියෙනවා විශ්‍රාම යන්න. මොකද එක දවසක් ඇවිල්ලා මහා හඬින් මිනිස්සෙක් බැන වැදුනලු ප්ලාස්ටර් නැහැ කියලා කිව්වහම තුවාලෙට බෙහෙත් දාන්න පාමසියෙන් අරන් එන්න කියලා. ඉතින් ඒ වගේ තත්ත්වයක් තමයි මේ රෝහල් වල තියෙන්නේ. ඉතින් මේ රෝහල් වල තියෙන තත්ත්වය ඒ වගේම මේ අපේක්ෂා රෝහලේ බෙහෙත් නැහැ. මම දැක්කයි සටහනක් දාලා තියෙනවා ඩයලයිසර් කියන එක. ඒ කියන්නේ මේ බකුගඩු රෝගීන්ගේ මේ රුධිර සුද්ධ කරන ඩයලයිසර් එක එක පුද්ගලයෙක් දාලා තිබ්බා සතියකට දවස් 3ක් 3 පාරක් එයාගේ කරනවා. දවස් 2ක් එයා රුපියල් 13000 ගානේ දීලා කරගන්නවා. එක දවසක් ඉස්පිරිතාලෙන් කරනවා. දැන් ඉස්පිරිතාලේ ඒවා නැහැ. ඒක රුපියල් 39000ක් සතියකට වැය කිරීම යාට කරන්න බෑ කියලා. ඒක ජීවිතය පිළිබඳ ප්‍රශ්නයක් නේ. ඒ කියන්නේ ඩයලයිසිස් කරගන්න බැරුණාම මේ පුද්ගලයා මිය යනවා. නේ? ඒ නිසා මේක හරි බරපතල ප්‍රශ්නයක්. දැන් සෞඛ්‍ය ඇමතිවරයා මේ ව්‍යවස්ථා සංශෝධන අරගෙන මල්ලතු ආමතුරුව ළඟට යනවා. පුවත් මේ සම්මුඛ සාකච්ඡා පවත්වනවා. මේ වගේ මේ සෞඛ්‍ය අමාත්‍යවරයාගේ ජොබ් එක නෙමෙයි එයා කරන්නේ. එයා කරන්නේ මේ වෙන වෙන අයගේ දේවල් නේ. ඉතින් අපිට පේනවා මේ සෞඛ්‍ය සඳහා ඔහුගෙන් යමු වෙන්න ඕන දේ සිද්ධ වෙන්නේ නැහැ කියලා. අනිත් පැත්තෙන් මේ රජය එනකොට මේ රජය ඉතා විශාල වශයෙන් හඬ නගාගෙන න්යාවේ මේ බෙහෙත් නැහැ. කවුද කෙහෙලියලා මේවා හොරකම් කරනවා. ඊට ඇමතිවරු මේ මගෙන් හොරකම් කරනවා වංචා කරනවා ඒක නිසායි තමයි මේ බෙහෙත් නැත්තේ කියලා. නමුත් දැනුත් බෙහෙත් නැහැ. දැනුත් බෙහෙත්. ඔව්. කෙහෙලිය හිරේ ඒත් බෙහෙත් නැහැ. නේ? ඒකනේ ඇත්ත. හරි ඒකට නඩු තියෙනවා. එහෙම දේවල් කියන උට විරුද්ධ ක්‍රියාමාර්ග ගණන් තියෙනවා. නමුත් එහෙම එක පුද්ගලයෙක් වටා මේක කේන්ද්‍රගත කරලා තිබ්බට අවශ්‍ය නමුත් බෙහෙත් නැහැ. ඒක නිසා මං හිතන්නේ මේ ආණ්ඩුවේ අවධානය මේකට යොමු විය යුතුමයි. දැන් ඉස්තර රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය වගේ සෞඛ්‍ය වෘත්තිකයින්ගේ සංවිධාන එළියට ඇවිල්ලා කෑ ගහලා හඬ නගලා මිනිස්සු වෙනුවෙන් මේවා වෙනුවෙන් කතා කරනවා. නමුත් අපි දැක්කා මුලින්ම මේ ආණ්ඩුව ඇවිල්ලා පටන් ගත්ත කාලෙම වෛද්‍යවරුන් කියන්නේ අර ෆාමසි වලින් බෙහෙත් ගේන්න කියලා තුන්ඩු ලියලා දෙනවා. ඒ බෙහෙත් සප්ලයර්ස්ලත් එක්ක ඩීල් දාගෙන ඉන්නවා. මේ වගේ මතවාදයක් මේ සමාජයේ හැදුවනේ. මේ මාධ්‍ය පාවිච්චි කළ සමාජ මාධ්‍ය පාවිච්චි කළ දැන් ඒතකොට වෛද්‍යවරුත් කැමති නැහැ මේ තුන්ඩු ලියන්නනේ. මොකද අර එන මිනිස්සු හිතන්නේ දොස්තර ඩීල් දානවා ඒ හින්දා මෙයා තුන්ඩු වල වෙනවා ඉස්පිරිතාලේ බෙහෙත් තියෙනවා මට බෙහෙත් දෙන්න. වර්ධිකාරයා වෙන්නේ වෛද්‍යවරු. ඒ නිසා වෛද්‍යවරු මේක කරන්නේ නැහැ. වුන් එක නොකර ඉන්නවා. ඊළඟට වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය එහෙම වර්ජනය කළා වුවාමත් මේ වෛද්‍යවරු කියන්නේ මහා මේ මුදල් කෑදර ව්‍යාපාරිකයෝ මොවුන් වර්ජනය කරනවා මොවුන්ට ඇතිතරම් දීමනා තියෙනවා
වැටුප් තියෙනවා මේ සියල්ල රජයෙන් දෙනවා. නමුත් මොවුන් මේ ලෙඩ්ඩු නේ ලෙඩ්ඩු ගෙනල්ලා ලෙඩ්ඩු කියන එක ව්‍යාපාරයක් කරගෙන මොවුන්ගේ අයිතීන් දිනා ගැනීමට උත්සාහ කරනවා වගේ සමාජයේ වෛද්‍යවරු සහ මේ සෞඛ්‍ය වෘත්තිකයෝ පිළිබඳව බොහොම නරක චිත්‍රයක් ඇති කිරීම ඔය සමාජ මාධ්‍යවල ඉන්න පිරිස් ඇතුළු මේ ආණ්ඩුවට කඩේ යන මේ මාධ්‍ය මේ දේවල් කරා. ඒ නිසා මේ වෛද්‍යවරුත් මේක කටවාගෙන නිශ්ශබ්ද ඉන්න තත්ත්වයක් තමයි තියෙන්නේ. නමුත් පැහැදිලිවම රටේ බරපතල ගැටලුවක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි මේ කතා කරපු දරිද්‍රතා රේඛාව ගත්තොත් එහෙම මේ දරිද්‍රතා රේඛාව ගණනය කරන්නේ මේ මූලිකව මේ රජයේ රෝහල් වලින් බෙහෙත් අරගෙන එහෙම ගත කරන ජීවිතයකට අවශ්‍ය මුදල්. පෞද්ගලික රෝහලකින් ගන්න එක, ෆාමසියකින් ගන්න එක අධික මුදල් දීලා ඒවා මේකේ ඇතුළත් වෙලා නැහැ. ඒ කියන්නේ මේ රුපියල් 17000 කියන එක රුපියල් 70000ක් විතර හතර දෙනෙක් ඉන්නේ පවුලක මේ අර ෆාමසියෙන් ලොකුවට බෙහෙත් ගන්න එක, පෞද්ගලික රෝහලකින් බෙහෙත් ගන්න එක ඇතුළත් වෙලා නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ රජයේ රෝහල් පද්ධතියේ තියෙන මේ අඩුපාඩු සහ බෙහෙත් ඇතුළු මේ ද්‍රව්‍ය ලබා දීම කළ යුතුමයි. ඒක එහෙම කරන්නේ නැත්නම් මේ පිළිබඳව හඬක් නැගීම මම හිතන්නේ මේ රටේ ජනතාව තමන්ගේ ජීවිත වෙනුවෙන් කළ යුතුයි. ඔව් ඇත්තටම අපේ ජීවත් වෙන්න තියෙන සියලු අයිතිවාසිකම් සියලු පහසුකම් ක්‍රමයෙන් අපෙන් ඈත් වෙලා යනවා. තියෙන දේක් කාලා බෙහෙත් ගන්න නැති දැනටම අසනීප වුණාම වැඩි දැනටම මේක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ මට තියෙන ඊළඟ මේ අපි මේ කතාව අවසන් කරමු ටිකක් ඉවර වෙලා මේ තියෙන ඊළඟ මට තියෙන ප්‍රධානම ප්‍රශ්නේ ඔය ප්‍රශ්නේ සෞඛ්‍ය ප්‍රශ්නේ තිබ්බා සුවේද මහත්මයා. මේක කාලයක් තිස්සේ තිබ්බනේ ඇත්තටම ඔය බෙහෙත් ප්‍රශ්නේ. ඇත්තටම මට තියෙන ප්‍රශ්නේ මේගොල්ලන්ට ඒකෙන් නිදෙන්න තියෙන මොකද්ද සැලසුම? සැලසුමක් තියනවද මේ ආණ්ඩුවට? මට නම් පේන්නේ නැහැ මේකේ සැලසුමක් තියනවා කියලා. මොකද මම දැක්ක එක වෛද්‍යවරයෙක් දාලා තියෙනවා මේක මේ සිස්ටම් එකේම තියෙන ප්‍රශ්නයක් කියලා. මේ සිස්ටම් එකම හැදෙන්න ඕනේ. එහෙම නැත්නම් මේක විසඳෙන්නේ නැහැ කියලා. ඉතින් අපි සිස්ටම් චේන්ජ් කරන්න න්යාවේ. නිසා මේ සිස්ටම් හරි චේන්ජ් කරලා මේක විසඳන්න ඕනේ. එහෙම නැතුව නිකන් නිර්පරාදී අපේ මිනිස්සුන්ගේ ජීවිත විනාශ වෙන්න ඉඩ දෙන්න බෑ. ඒක ආණ්ඩුවේ වගකීමක්. දේශපාලන ප්‍රශ්නයක් නෙමෙයි මේක. කොහොම මේක ජීවිත පිළිබඳ ප්‍රශ්නයක්. ඒ නිසා ඒ ගැන මම හිතන්නේ අනිවාර්යයෙන්ම මේ රජයේ අවධානය යොමු විය යුතුමයි. ඔව් ඉතින් අපි ගොඩක් දේවල් කතා කළා. ඩිජිටල් අවකාශයේ බොහොම සීමා තියෙනවානේ. ඉතින් අපි ඊළඟ දවසෙත් මේ වගේ ලස්සන වැඩසටහනකින් අපි හම්බෙමු. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, අපිට යෝජනා චෝදනා ඉදිරිපත් කරන්න තියෙන ඒවා අපි හැම එකකින්ම සල්මත් වෙලා ලබන සතියේ ඔයගොල්ලන් හම්බෙන්න. ඉතින් එන ගිහිලා එන්න. ආයුබෝවන්. ආයුබෝවන්.